ආයිබෝන් කියනවා හැමෝටම කොහොම ලස්සන තැනක තමයි අපි ඉන්නේ මෙතන අංශක 360කම view එකක් තියෙනවා. ඉතින් අද පොඩ්ඩක් අපි කතා කරන්න ලෑස්ති වෙන්නේ අපිට travel කරන්න උදව් කරන කගෙක් ගැන. ඉතින් මේ ඉන්නේ අපේ travel weekend team එකේ අපේ මේ traveling වලට ලොකුම හයියක් දෙන අපේ travel සගේ මේ අපේ රංජි අයියගේ විලිස් ජීප් එක. ඉතින් ගොඩක් කට්ටිය මේ ජීප් එක ගැන විස්තර අහලා තිබ්බා. ඒ හින්දා අපි හිතුවා ඉතින් රංජියාගේ ජීප් එක ගැන අද අහපු ප්‍රශ්න වලට පොඩ්ඩක් උත්තර ටිකක් දෙන්න රිවිව් එකක් කරන්න කියලා. හැබැයි මේ වැඩේ අපි වාහන රිවිව් කරන්න එක්ස්පර්ට්ලා නෙමෙයි. නමුත් අපි දන්න විදියට මේ වැඩේ කරන්න තමයි සූදානම් වෙන්නේ. ඉතින් මේ විලිස් ජීප් එකේ හිමිකරුවා අපේ රංජය ආයිබෝන්. ඉතින් සංජය දැන් ගොඩක් අපේ වීඩියෝ බලන කට්ටිය කමෙන්ට් කරලා තියෙනවා මේ ජීප් එක ගැන විස්තරයක් දැනගන්න ඕනේ කියලා. අපි මේ දැන් ජීප් එක ගැන කතා කරන්න කලින් පොඩ්ඩක් අපි බලමුද මේ ජීප් එක විලිස්නේ මේක කොහොමද මුලින්ම ආරම්භ වුනේ කියලා. ලෝකෙට ඉස්සෙල්ලාම මේ ෆෝවිල් ගියර් බොක්ස් එකක් හොයාගෙන තියෙන්නේ ජෝන් නෝත් විලිස් කියලා පුද්ගලෙක් ඇමරිකාවේ. ඒ ෆෝවිල් ගියර් බොක්ස් එක සම්බන්ධ කරලා හදාගත්ත ජීප් එකේ තමයි මේ ජීප් එක CJ2A කියන එක. ඊට පස්සේ 1940 තමයි මේක නිෂ්පාදනය කරලා තියෙන්නේ. 1940 ඉඳලා 45 වෙනකොට ජීප් රථ ලක්ෂ 6ක් මේ විලිස් කියන ආයතනය නිෂ්පාදනය කරලා තියෙනවා. දෙවන ලෝක යුද්ධයට තමයි නිෂ්පාදනය කරා කියලා කියන්නේ. ඊට පස්සේ ඇමරිකාව නිෂ්පාදනය කරපු ජීප් රථ ඒ කාලේ යුද්ධයට පාවිච්චි කරපු ජීප් රථ යුද්ධය අවසන් වුණාට පස්සේ ලෝකේ විවිධ රටවල් වලට ඒගොල්ලෝ අලෙවි කරලා තියෙනවා. ඊට පස්සේ ලංකාවට ජීප් රථ 1000කට අඩු සංඛ්‍යාවක් ගහලා තියෙනවා. එතකොට ඒ ජීප් රථ වලින් ඒ ලංකාවට ගෙනාවු ජීප් රථ වලින් එකක් තමයි මේක. දැන් රංජියයි දැන් විලිස් එක ආරම්භ වුණ කාලේ කිව්වා. ඒතකොට ලංකාවට ජීප් 1000කට වඩා අඩු ප්‍රමාණයක් තමයි ඇවිල්ලා තියෙන්නේ කිව්වා. දැන් මේ වෙනකොට විලිස් එකේ අලුත්ම මාඩලය ඇවිල්ලා තියෙනවා. දැන් ආරම්භ වෙච්ච දවසේ නම් මේ වෙනකොට මේක මොකද කොච්චරක් ඇවිත් තියෙනවද කියලා කියන්න පුළුවන්. ඔව් එතකොට ඉස්සල්ලාම නිෂ්පාදනය කරලා තියෙන්නේ CJ2A කියන එක. ඊට පස්සේ CJ3, CJ4, CJ5, CJ6, CJ7, CJ8 දක්වා වාහන නිෂ්පාදනය කරලා තියෙනවා ජීප් එක. විලිස් කියන ජීප් මාඩලය ක්‍රමික විකාශනයක් වෙලා තමයි මේ වෙනකොට රැන්ග්ලර් කියන එක හැදලා තියෙන්නේ. දැන් රංජියයි දැන් මේ ජීප් එකේ ගොඩක් වෙනස්කම් කරලා තියෙනවා. අපි ඒකට යන්න කලින් දැන් ඔයා දැන් මේ ජීප් එක පාවිච්චි කරනකොට මොකද්ද ඔයාලට දැනෙන විශේෂ හරි පහසුකමක් තියෙනවද මේක පාවිච්චි කරද්දී ඔක්කොම දෙයක්? ඔව් ඇත්තටම පහසුකමක් තියෙනවා. ඒ කියන්නේ ප්‍රධාන දේ තමයි මේ ජීප් එක බර අඩු. නිෂ්පාදනය කරන මුල් කාලෙදිමත් මේ ජීප් එක පිටරට වලට යවලා තියෙන්නේ පෙට්ටියකට දාලා. ඒ කියන්නේ කෑල් ටික ඔක්කොම ගලවලා පෙට්ටියක තමයි මේ වෙන රට වලට යවලා තියෙන්නේ. ඊට පස්සේ මේක හෙලිකොප්ටරයකින් හරි කොහොම හරි ගෙනිහිල්ලා වෙන තැනක බාන්න පුළුවන් විදියට. ඒක ඊට පස්සේ එතන තමයි ඒක හයි කරගෙන එතනින් එහාට යන්න පුළුවන් විදියට. එහෙම හදපු ජීප් රථයක්. ඒකින්ද මටත් ගොඩක් පහසුකම් තියෙන්නේ මේකේ ඩීසල් දහනේ අඩුයි. කිලෝමීටරයක සාමාන්‍යයෙන් ලීටරයකට 12ක් වගේ වැඩ කරනවා. ඊට පස්සේ අනික තමයි දැන් එරෙන්නේ නැහැ. අපි කොහරි අපි ඕෆ් රෝඩ් එකක් යන වෙලාවක අපිට කැම්පින් කරන අපි දැන් යන සංචාරවලදී අපිට පහසු වෙලා තියෙන්නේ අනිත් වාහනයකට සාපේක්ෂව මේක බර අඩු වෙනින්ද ධාවනය කරන ලේසි. එරෙන්න තියෙන මේක අඩුයි. පෙට්‍රෝල් එකට සාපේක්ෂව බලුවාම මේක බර ගොඩක් අඩුයි. අනිවාර්යයෙන්. එතකොට දැන් අර ඒකෙන් වැල්ලේ යන්න පහසුයි. දැන් ගල් තියෙන තැන් වල කොහොමද? ගල් තියෙන තැන කොහොමද යන්න පහසුයි. වාහනේ බර අඩු හින්දා වාහනේ ඇලින් වෙන එකවත් වාහනේ අවදානම් ගතිය අඩුයි. ඒකට වාහනේ තැන් වල වගේ දැන් ධාවනය කරද්දී ඒක ගොඩාක් පහසුයි. සංජය මේ අපි පොඩ්ඩක් කියමුද මේ ජීප් එක ඔයා කොයි කාලෙද ගත්තේ? ඒතකොට මේ ගන්නකොට කොහොමද මේක තිබ්බ තත්ත්වය කියලා? මම මේ ජීප් එක දැන් අරගෙන අවුරුදු 20කට වැඩි. ඊට පස්සේ මම ගන්නකොට මේක බොහොම අබලන් තත්ත්වයේ තිබ්බේ. කියන්නේ ධාවනය කරගන්න අපහසු තත්ත්වයේ තිබ්බේ. ඊට පස්සේ අරගෙන තමයි මම මේ වෙනස්කම් කරේ. ගොඩක් දුරට වාහනේ වෙනස්කම් ගොඩක් කරන්නේ මම ඇත්තටම කලින් ඒවා ස්කෙච් කරා. මම ෆයින් ආර්ට් තමයි ඉගෙන ගත්තේ උපාධියක් ඇතුළත ඉගෙන ගන්න තියෙන ෆයින් ආර්ට්. එතකොට මට ඒක ගොඩක් පිටුවහලක් වුණා මට මේ වාහනේ ඩිසයින් කරගන්න එකට. ජීප් එකේ හැඩය නිර්මාණය කරන අවස්ථාවේ ප්‍රධාන අභියෝගයක් වුණේ මට පාවිච්චි කරන ටයර් සයිස් එක. ටයර් සයිස් එක 35 33 වගේ එකක්
පාවිච්චි කරන්න තමයි කැමැත්තෙන් හිටියේ. ඒකට හේතුවක් වුණේ වාහනේ උසට වඩා පළල පේන ආකාරයට නිර්මාණය කරගන්න. ඒ අවස්ථාවේ අඩි 1.5ක් දෙකක් අතර ප්‍රමාණයක ටයර් එක උස පහත යන අවස්ථාවල බොඩි එකේ නොදින ප්‍රමාණයට මඩ්ගාඩ් පෙට්ටි ඇතුළට කපලා දිරා ගිය කොටස් ඉවත් කරලා අලුතෙන් තහඩු නමලා අවශ්‍ය හැඩය නිර්මාණය කරනවා. අපි ඒන රංජය දැන් මේ වෙනස්කම් කීපයක් මේ ජීප් එකේ කරලා තියෙන එතන බලනකොට පේනවනේ. අපි මේ ජීප් එකේ ඉස්සරහා ඉඳලා පොඩ්ඩක් කතා කරගෙන යමු. දැන් මේක ගත්තාම මේකේ තියෙන වින්ච් එකේ විශේෂත්වය මොකක්ද? අපි ඒකත් පොඩ්ඩක් කියමු. මේක මේ ඔටෝමැටික් ගියර් බොක්ස් එකෙන් වැඩ කරන වින්ච් එකක් නෙමෙයි. මේක ඉලෙක්ට්‍රික් වින්ච් එකක්. මම මේකට ගොඩක් කැමති තියෙන්නේ මොකද අපි අධිශ අවස්ථාවකදී අපිට එන්ජින් එක ක්‍රියා විරහිත වුණොත් ඊට පස්සේ ගියර් බොක්ස් එකකින් වැඩ කරන වින්ච් එකක් වැඩ කරගන්න බැරි නිසා මම මේ වින්ච් එක තමයි පාවිච්චි කරන්නේ. මේක මේ කෙලින් මේ ඉලෙක්ට්‍රික් කියන්නේ බැටරියෙන් වැඩ කරන වින්ච් එකක්. මේක කොච්චර මේ පවර් එකක් තියෙනවද? වින්ච් එකේ පවර් එක සාමාන්‍යයෙන් කියන්නේ රාත්තල් වලින් රාත්තල් 9000ක් පවර් එකක් තියෙනවා. රාත්තල් 9000ක පවර් එකක් තියෙනවා. එතකොට ඉස්සරහා පැත්තේ අපි ගත්තොත් ෆෝක් ලයිට් එකක් හයි කරලා තියෙනවා. ඔව්. මට බලපුවම මේක ඇත්තටම මේ පැත්තේ ගත්තත් කරපු වෙනස්කම් ගොඩක් තියෙනවා. දැන් අපි කියමුද මේ පැත්තේ මොනවද කරලා තියෙන වෙනස්කම් ටික? ඔව්. එතකොට අපි මුලින්ම මම කියන සත්‍යෙන් වෙනස් කරපු එකක් තමයි මේ සස්පෙන්සර් සිස්ටම් එක. කොයිල් ස්ප්‍රින් එකක් ඒකට මම පාවිච්චි කරනවා. ඊට පස්සේ 35 ටයර් සයිස් එක තමයි පාවිච්චි කරන්නේ. උස තැන්වල ගැඹුරු තැන්වල යන්න අපිට ඒක පහසු වෙනවා. ඊට අමතරව ස්නෝකල් එකක් හයි කරලා තියෙනවා. ඒ ස්නෝකල් එකට මේක ඩිෆරන්ෂල් වල සහ මේ ගියර් බොක්ස් එකේ තියෙන වීද ලයින් සෙට් එක ඔක්කොම අරගෙන මේකෙන් උඩට දාලා තියෙනවා. මොකද හදිසි අවස්ථාවකට අපිට වතුර යනවා නම් අපිට මේ කණ්ණාඩි මට්ටමට වගේ වතුරක වුණත් යන්න පුළුවන්. මම මුලින් සඳහන් කරානේ දැන් අපි මේක වතුර යන්න මේ වතුර කණ්ණාඩි මට්ටමට වගේ වතුර යන්න පුළුවන් කියලා. එතකොට ඒ වෙනකොට මේ ඩෑෂ්බෝඩ් මට්ටමට ස්විච් තිබුණොත් එහෙම ඒවට වතුර යන නිසා තමයි අපි මෙතනින් මේ කරන්ට් ලයින් එක ඔක්කොම මම උඩට හයි කරගත්තේ. ඊට පස්සේ මේකේ ෆියුස් බෝඩ් එක මෙතන තියෙනවා. ඊට පස්සේ අවශ්‍ය ස්විච් එක ඔක්කොම මෙතන හයි කරලා තියෙනවා. කොයිල් ස්විච් එක, ඩිප් ලොක්, ඒ ෆොක් ලයිට් හැම එකෙම ස්විච් මේ ටික ස්විච් ටික මෙතන තියෙනවා. ඊට අමතරව මීටර් ටික තියෙනවා. අපිට මුල් කාලේ අපි මේකේ පාකින් බ්‍රේක් එකක් විදිහට පාවිච්චි කරේ අතින් තමයි මේ ක්‍රියාත්මක කරන්න තිබුණේ. ඊට පස්සේ අපි මේක ඉලෙක්ට්‍රික් ස්විච් එක ඉලෙක්ට්‍රික් මේ සිස්ටම් එකකට හයි කරලා ස්විච් එකට හයි කරලා තියෙනවා දැන් මේ වෙනකොට. ඒක ගොඩක් පහසුයි. තවත් එකේ තියෙන පහසුවක් තියෙනවා හෑන්ඩ් බ්‍රේක් කියන සිස්ටම් එකට තිබුණා නම් හෑන්ඩ් බ්‍රේක් වලට වතුර ගිහිල්ලා මඩ ගිහිල්ලා හිර වෙනවා. හිර වුණාම මේ අපි සංචාරයකදී පෙළත් අංගවලදී අපිට බ්‍රේක් බයින්නලා අපහසුතාවයටපත් වෙන නිසා තමයි මම මේක මේ විදිහට හදලා තියෙන්නේ. එතකොට මම මේ ජිප් එකේ තවත් කරලා තියෙන වෙනස්කමක් තමයි මේ ජිප් එක CJ2V කියන මොඩල් එක ඇත්තටම පොඩි ජිප් එකක්. මේක යන්න පුළුවන් දෙන්නටයි. ඊට පස්සේ පිටිපස්සේ ඉඩකඩ මදි අපිට දැන් ට්‍රැවල් කරද්දී දවස් දෙක තුනක් යනකොට අපිට ඇඳුම් පැළඳුම් අපේ අවශ්‍ය මේ බඩු මුට්ටු ගෙනිය ගන්න ඉඩකඩ මදි. ඊට පස්සේ මම ඒකින් තමයි මේ හුඩ් එක හදුවේ. එතකොට මේකට අපි පාවිච්චි කරේ පාකිස්තාන් බටයක්. පාකිස්තාන් බටයක් මේක තුන් කාල ඊට පස්සේ තුන් කාල බටෙන් තමයි නැමුවේ. ඊට පස්සේ අඟල අඟලයි තුන් කාලයි තමයි පාවිච්චි කරේ බට. ඉතින් මට උමනාව හැද තැන් වලට මම මේ බට නමන තැනකට ගිහිල්ලා ඒ අවශ්‍ය තැන් විදියට හැඩ ටික නමාගෙන තමයි හැදුවේ. ඊට අමතරව මේකේ උඩට මම පාවිච්චි කරා කිතුල් ලෑලි. කිතුල් ලෑලි හදලා ඒක පොලිෂ් කරලා වෝටර් බේස් කරලා තමයි හයි කරේ. ඒක හයි කරලා තියෙන උඩට කිතුල් ලෑලි. ඊට අමතරව මේකේ ටැංකිය ගොඩක් පොඩි. එතකොට අපිට මේ අන්රොයලත් එක සංචාරය කරද්දී දවස් දෙකේ තුනේ යන වෙලාවට අපිට ඩීසල් ප්‍රමාණය මදි. මට මේක ලීටර් 55ක් වගේ තමයි ගහන්න පුළුවන්. ඩීසල් ප්‍රමාණය මදි හින්දා තමයි ජෙරි කෑන් එක පාවිච්චි කරන්නේ. මේක ඩීසල් ලීටර් 20ක් ගෙනියන්න පුළුවන් මේ කෑන් එකේ. ඊට පස්සේ හදිසියක් වුණොත් වාහනයක් අදින්න අපිට ඉරුණොත් ඩීසල් දෙකක් පාවිච්චි කරනවා. මේ කෙටේරිය සහ සවල ඔරිජිනල් CJ2V ජීප් එකට එන එකක්. ඊට අමතරව දැන් අපි කැලේ යනකොට අපිට කැලේදී සතෙක් බලන්න ඕන වුණොත් රාත්‍රී වෙලාවක
මේ ලයිට් එක තමයි පාවිච්චි කරන්නේ. මේකත් මේ ඔරිජිනල් ඇමරිකන් ජීප් එක ලයිට් එකක්. මම මේක මගේ යාළුවෙක්ගෙන් ගත්තේ. මේක කරකවන්න පුළුවන් අපිට ඕන විදිහට වෙනස් කරන්න පුළුවන්. උඩයට පැත්ත වෙනස් කරන්න පුළුවන්. සංජය මේ අර මේක බෝට්ටුවක් උඩා හිකරලිවරලා ගැම්පුරු තියෙන තැන්වල යන්න පුළුවන් කියලා කතාවක් තිබ්බා. මොකක්ද ඇත්තද? ඒක අපි අර සංචාරයක් කරන වෙලාවක මේ උච්චිමුණි ගිය වෙලාවේ මේ ගමන් වෙහෙස කරන්න අපි කරපු විහිළුවක්. ඊට පස්සේ අපි අර එතන කලපේ වැඩ බෝට්ටුව ගහලා උලන් හරින්න ඉස්සෙල්ලා මේක තිබ්බා. එතකොට ඒක මේ කට්ටිය වීඩියෝ කරලා ඊට පස්සේ ඒක දාපුවම මේක සීරියස් ගත්ත කට්ටිය. මට වෙලා තිබ්බා මේක බොරු කරන්නේ. මේ මිනිස්සයා මේ ඇයි එහෙම බොරු කරේ කියලා බැලලා තිබ්බා. ගොඩක් කට්ටියක බැලලා තිබ්බා. කට්ටිය සීරියස් උතරන් තිබුණා. ඔව් කට්ටිය සීරියස් අරන් තිබ්බා ඒක. සීරියස් අරගෙන තිබ්බා මෙහෙම යන්න පුළුවන්ද කියලා අපිට කතා කරලා තිබ්බා. අපිට මැසේජ් දාලා තිබ්බා. බැනපු කට්ටියක් තිබ්බා. එහෙම බැන්නේ ඇයි මෙහෙම කරන්නේ මේක අවදානම් කරන්න එපා රේමේ කියලා. අපි ඇත්තට මේක නිකන් ජෝක් එකක් කරේ. නිකන් ගමන් මෙහෙට නිකන් ඉන්න ගමන් අපි ටීම් එකේ ඉන්න කට්ටිය අපි ඔහොම විහිළු දාලා කරනවා. අපි දැන් ගමන් ගිහුවාම අපි විහිළු දාලා කරන එක පුරුද්දක්. අපි එක එක්කෙනාට විහිළු දාලා කරගන්නවා. ඊට පස්සේ නිකමට මම කිව්වා මේ බෝට්ටුව ගෙනවා මල්ලි පොඩ්ඩක් ඔය බෝට්ටුව උඩින් තියන්නකො කියලා කිව්වම බෝට්ටුව උලන් අරින්න ඉස්සෙල්ලා උඩින් තිබ්බා. කියලා ඊට පස්සේ මේ රවීන්ද්‍රත් එක්ක කතා කළා. මම කිව්වා රවීන්ද්‍ර පොඩි මොකක් හරි අපි ජෝක් එකක් කරමු කියලා. ඒ වෙලේ නිකන් මේ වෙලේ හැදිච්ච දෙයක්. ශනිකව නෑ කිසිම ප්ලෑන් එකක් නැතුව ඒ වෙලේ කිසිම දෙයක් නැතුව කතා කරලා කිව්වේ. අන්තිමට මම අර බෝට්ටුව හයි කරේ කොහොමද කියලා අහනකොට මට එකපාරට කියුනේ ඇංක බෝල්ට් එකක් දාලා හයි කරනවා කියලා. ඒක කියන්නේ ඒ තරම්වත් අපි ඒක ලෑස්තිලා හිටියේ නේ. ඇංක බෝල්ට් එකක් දාලා හයි කරලා තියෙන කියලා කියපුවමත් ඒක පිලක් කට්ටිය මේලා කට්ටියන කමෙන්ට් කරලා තිබ්බා මේ ඇංක බෝල්ට් දාලා හයි කරන්න බෑ කොහොමද ඕක මේ කියන්නේ බොරුවක් නේ කියලා. නමුත් ගොඩක් කට්ටිය ගොඩක් මේ කියන්නේ දැනුම තියන අයත් ඒක හිතුවේ මේ අපි ඇත්තට මේ විදිහට යනවාද කියලා. ඉතින් ඒක ගොඩක් ඔය TikTok එකෙත් මම හිතන්නේ ලක්ෂ 3කට කිට්ටලා දෙනවා. Facebook එකෙත් ලක්ෂ 3 පැනලා දෙනවා. ලක්ෂ 3 බලලා බැලුවා. ඒක බැලුවා මේ කියන්නේ ඒක කට්ටිය ගොඩක් සීරියස් අරගෙන තමයි බැලුවේ. දැන් අපිට මේ වාහනේ මේ වෙනස්කම් කරපු දේවල් ගැන කතා කරපුවම ලොකු දේවල් ගොඩක් කරලා තියෙනවා. දැන් මේ වැඩ ටික කරගන්න කවුද ඇත්තටම මේ සහයෝගය දුන්නේ? ඇත්තටම මම මේ ඉස්සර දැන් හදන්න ඕන කරන්නේ අවුරුදු 20කට වැඩි. අවුරුදු 20ක් වගේ ලොකු කාලයක් තිස්සේ මම මේක හැමින් ගොඩනගාගෙන ආවේ. එතකොට ඒ අතරතුරේ මට උදව් කරපු ගොඩක් යාළුවෝ ඉන්නවා. එතකොට අපි දැන් අපිත් එක්ක මේ ට්‍රැවල් කරන මේ අපේ ටීම් එකේ ඉන්නවා රවීන්ද්‍ර, පෙට්‍රල් මාස්ටර් කියලා කියන රවීන්ද්‍ර. එයා මට ගොඩක් උදව් කරලා දෙනවා. අවශ්‍ය වෙලාවට උපදෙස් දීලා දෙනවා. ඊට අමතරව දැන් මේක සම්පූර්ණ වයරින් එක කරේ හර්ෂ කුමාර. හර්ෂ කුමාර අපි එයාට කියන්නේ රාජු කියලා. ඒ රාජු තමයි සම්පූර්ණ වයරින් එක මේ විදිහට හදලා උඩට දාලා මේ විදිහට කරමු ගන්නේ කියලා කතා කරලා දුන්නේ. ඊට අමතරව දැන් මේකේ මේ හැඩ වෙනස් කරගන්න ඒවා ටින්කරින් වල ටික ඔක්කොම කරලා කරන්නේ සුසන්ත කියලා මල්ලි කෙනෙක් ඉන්නවා. ඒ මල්ලි තමයි ගොඩක් මට උදව් කරේ. ඒ කියන්නේ එයා තමයි මේ අවශ්‍ය දේවල් කරේ. ඒකෝට දැන් එයා සමහරවිට මේ වැඩ කරලා තියෙනකොට මම ආපුවාම මේක හරියන්නේ නැහැ මල්ලි ආයෙ කපමු කිව්වහම ඉතින් ආයෙ කපනවා. ආයෙ කපලා හදනවා. ඒ වගේ එකම දේ දෙතුන් අවස්ථාවේ කරපු අවස්ථාවල් තියෙනවා. ඊට අමතරව මේ හුඩ් රැක් එක මම මේ මෑත කාලේ හැදුවේ. ඒ හුඩ් රැක් එක හදන්න මට ශ්‍රීනාත් කියලා මල්ලි කෙනෙක් ඉන්නවා. ගමේ එයා තමයි මේ හුඩ් රැක් එක හැදුවේ. මම මේක අවස්ථාවක් කරගන්නවා මට මේ වෙලාවේ මේ වැඩ කටයුතු කරගන්න උදව් උපකාර කරපු සියලුම ස්තුති කරන්න අවස්ථාවක් කරගන්න. එහෙමනම් මම හිතන්නේ ගොඩක් දේවල් අපි කතා කරා නේද රංජේ? ඔව් ගොඩක් දේවල් කතා කරා. කට්ටියට දැනගන්න තිබ්බයටකේ ගොඩක් ප්‍රශ්න විසඳෙන්න ඇති කියලා අපි හිතනවා. දැන් අපෙන් ගොඩක් කට්ටිය පොවිල් වාහන ගැන අහනවා. ඉතින් මම ජීප් එකක් හදාගන්න මොනවා හරි ඕනි නම් අපේ channel එකට මැසේජ් එකක් දාන්න. අපි එහෙම වුණොත් ඒ අදාළ කට්ටියව සම්බන්ධ කරලා සම්බන්ධීකරණයක් කරලා දෙන්න පුළුවන් උදව්වක් විදියට. ඉතින් එහෙමනම් දැන් අපේ ටීම් එකේ ජීප් දෙකක් ගැනම අපි කරා. අපේ තව නිසාන් පෙට්‍රල් එකක් තියෙනවා මේ කළු පාට ජීප් එක Y61 එක මදුරගේ. ඒක ගැනත් අපි ඉදිරියේදී මේ වගේ එකක් කරලා ඒ ජීප් එක ගැනත් අපි කතා කරමු. එහෙනම් රංජය ගොඩක් ස්තුතියි. වැඩේ කරන්න සහාය දුන්නා. අනිවාර්යයෙන්. ජය වේවා. ජය වේවා.